හයි කොහොමද ඔයාලට? ඉතින් අද මම හිතුවා ඔයාලව දකින්න ඇති මං ෂෝට්ස් වීඩියෝ එකක් දාලා තිබ්බා පොඩි ක්ලිප් එකක් මෙන්න මේ කේක් එක මේකප් කේක් එකක්. ඉතින් මේ කේක් එකේ පුංචි වීඩියෝ ක්ලිප් එකක් ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනි කියලා හිතුණා. ඉතින් මම ඕඩර් කරලා ගත්ත මේ ඩයමන්ඩ් හැඩති ටූල් එක මම යූස් කරන විදිය. ඉතින් ඇත්තටම මේ කේක් එක හදාගන්න හරිම පහසුවක් වුණා ඒක මට. මොකද ඉස්සර මම කේක් පටන් ගත්ත අලුත මට මේකක් තිබ්බේ නැහැ. දැන් එන්න ඉතින් හැම බඩුවක්ම ටූල්ස් වලින්ම තියෙන නිසා ඉතින් අපිට ඇත්තටම හරි පහසුයි. ඉතින් ඔයාලා දකින්න ඇති මම මේක පංච් කර කර කොහොමද කරේ කියලා. ඉතින් අන්තිමට කරලා ඉවරනාම මෙන්න මේ වගේ. ඊට පස්සේ ඒකට මම මගේ ටූල් එකකින් පුංචි සිදුරු ටිකක් විදගෙන ඒකට මම වතුර යූස් කරලා අර මගේ එඩිබල් චූටි සිල්වර් බෝල ටික ඒකට දාගත්තා. ඉතින් දාගෙන ඉවර වෙලා ඉතින් මම හදාගෙන තිබ්බ බෝ එක. ඉතින් බෝ එකේ මම වීඩියෝ එකක් දැම්මා. ඉතින් මේ බෝ එක හදන්න දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඊට අමතරව හදාගත්ත චූටි මේකප් කෑලි. ඉතින් ඒව නම් හරිම පහසුයි. ඔයාලට මගේ වීඩියෝ එක දැක්කම ඒක හදන හැටි මහා දෙයක් නෙමෙයි. හරිම පහසුයි. ඉතින් ෆොන්ඩන්ට් වලින් මර රෝස පාට පාටියක් කේක් එක වටේට යවුවා. ඉතින් එඩිබල් පෙන් එකකින් ගර්ල් කියන නම ලියලා වයිසත් මෙන්ෂන් කරා. ඉතින් එයා ආස විදියට එයා ඒවල තිබ්බ ඩිසයින් එක විදියටම මම ලස්සන කේක් එකක් ඒ ගර්ල්ට මම හදලා දුන්නා. ඉතින් ඇත්තටම ගොඩක් සතුටුයි මගේ වීඩියෝස් කට්ටිය බලන එක ගැන. ඉතින් අලුතින් වීඩියෝ එකකින් හම්බෙනතුරු ඔයාලට සුබ දවසක්. ගිහින් එන්නම්. බයි.